අපි බලමු අපිට ලැබෙන උත්තරේ කොහොමද කියලා. මේ පේනවද? දැන් එයා ගත්තා 9 වෙනි මාසේ 3 වෙනි මාසේ 9ට අදාළ උත්තර. සියලු දෙනාටම ආයිබෝන් කියලා පිළිගන්න අතර අපි අද උඹලන්ට පෙන්වන්න යන්නේ ඇඩ්වාන්ස් ෆිල්ටර් එකක් භාවිතයෙන් අපිට අදාළ ඩීටේල්ස් ටික ෆිල්ටර් කරගන්න විදිහ. ඒ කියන්නේ දැන් මෙතනම දාලා තියෙනවා ඩමි ඩේටා ටික. මෙන්න මෙතන අපිට අදාළ ඩේටා ටිකෙන් අපි හිතුවොත් මෙතන J කොලම් එකේ මැයි මාසේ 9 වෙනිදාට අදාළ ඩේට් එක ගැහුවොත් එදාට අදාළ ඉන්වොයිස් ටික මෙන්න මෙතනට එක්ස්පෝර්ට් කරලා ගන්න පුළුවන් විදිහට තමයි ඇඩ්වාන්ස් ෆිල්ටර් එකක් අපි මෙතන හදාගන්න පෙන්වන්න යන්නේ. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මුලින්ම අපිට සිද්ධ වෙනවා මෙන්න මේ තියෙන ඩේටා ටිකට නමක් දී ගන්න. එතකොට අපිට සිද්ධ වෙනවා මේ ටික control shift එකයි down එකයි ඔබලා මේකට ඊට පස්සේ මෙතනට ගිහිල්ලා ඩේටා මේකට කියන්නේ මේ කොලම් එකට name tab එක කියලා. මේ name tab එකට අපි නමක් දානවා. මේ select කරගත්ත එකට data කියලා. data කියලා නමක් දැම්මම දාලා enter කරන්න. ඊට පස්සේ අපි යනවා tab වලින් data කියන tab එකට ගිහිල්ලා ඒක ඇතුලේ තියෙනවා මෙන්න මෙතන advance කියලා එකක්. advance කියන එකට click කරන්න. ඊට පස්සේ අපිට select කරන්න සිද්ධ වෙනවා අපිට ගන්න උත්තරේ filter කරන්න ඕනේ මේ data ටිකෙන්ම නෙමෙයි. අපිට වෙන තැනකට තමයි ගන්න ඕනේ. ඒක නිසා අපි copy to another location කියන එකට දාලා ඊට පස්සේ මෙන්න මෙතනට දාන්න ඕනේ. අපිට ඕන මෙතන ගිහිල්ලා පෙන්වන්න පුළුවන් highlight කරලා අපිට එහෙම නැත්නම් මෙතන අපි නමක් දීපු නිසා data කියලා එතන data කියලා නම type කරන්න. ඊට පස්සේ criteria range එක. criteria range එක කියලා අදහස් කරන්නේ J1 එකේ ඉඳන් P2 එක දක්වා range එක. criteria range එක කියන්නේ දැන් අපිට උත්තරේ ගන්න අවශ්‍ය සීමාවක් තියෙනවානේ. ඒ උත්තරේ ගන්න අපි උදාහරණයක් විදිහට ගත්තොත් මගේ ළඟ තියෙනවා invoice date එකක්, invoice එකක්, PO එකක්, customer name එක. ඒ කියන්නේ උදාහරණයක් විදිහට Walmart කියන එක මෙතන ගැහුවොත් එතකොට Walmart එකට අදාළ උත්තර ටික මෙතන එන්න ඕනේ. ඒ වගේම දැන් මම ගහලා තියෙනවා මේ වෙලාවේ date එක 3 වෙනි මාසේ 9 වෙනි. එතකොට 3 වෙනි මාසේ 9 ගහලා තිබ්බාම 3 වෙනි මාසේ 9ට අදාළ උත්තර ටික මට ලැබෙන්න ඕනේ මෙතන. අපි බලමු ඒ උත්තර ටික අහනවා මෙයා කොතනටද පේස් කරන්න ඕනේ කියලා. මෙන්න මෙතනට මට පේස් කරලා දෙන්න කියලා තමයි මම එයාට කමාන්ඩ් එක දෙන්නේ. ඊට පස්සේ අපි බලමු අපිට ලැබෙන උත්තරේ කොහොමද කියලා. මේ පේනවද? දැන් එයා ගත්තා 9 වෙනි මාසේ 3 වෙනි මාසේ 9ට ඒ වගේම මම නිකන් උදාහරණයක් විදිහට පෙන්නන්නම්. මෙයාට අපි කියනවා දැන් අපිට ගෙනත් දෙන්න date එක නෙමෙයි මේ Walmart කියන එක මෙතනට ගෙනත් දෙන්න කියලා. ඊට පස්සේ අපි ආයෙත් මෙතනට ගිහිල්ලා copy to another location දාලා okay කරා නම් දැන් අපිට Walmart එකට අදාළ උත්තරය එතනට අවිල්ලා තියෙනවා. මෙන්න මේක තමයි advanced filter එකක් කියන්නේ. මේ වගේ advanced filter එක තව අපිට පුළුවන් සැරෙන් සැරේට මෙතන ගිහිල්ලා click කරනවට වඩා automatic කරන්න. ඒ කියන්නේ macro එකක් භාවිතයෙන් automatic කරන්න පුළුවන්. මම ඊළඟ වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙනවා macro එකක් භාවිතයෙන් advanced filter එක automate කරන්න. නැවතත් අපි මේ වගේ වීඩියෝ එකේදී හමු වෙමු. ස්තුතියි.